සියලුම දෙනාම සාදරයෙන් පිළිගන්නවා SNTech සිංහල විතින් ගෙනෙන තවත් එක් වීඩියෝ එකකට. හොඳයි යාළුවනේ, අද මම ඔයත් එක්කන් කතා කරන්න යන්නේ ඔයා YouTube channel එකක් කරන කෙනෙක් හෝ එහෙමත් නැත්නම් ඔයාට email එකක් තියෙන කෙනෙක්ට ඔයාගේ email එක hack වෙන්නේ නැතුව ඔයාගේ channel එක hack වෙන්නේ නැතුව ආරක්ෂා කරගන්න පුළුවන් හොඳම පිළියමක් ගැන තමයි මම අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. මේ දවස්වල අපේ හැකර්වරුන්ගේ ලොකු වර්ධනයක් පෙන්눔 කරන නිසා අපේ යාළු YouTube channel පවා ලොකු YouTube channel පවා hack වෙනකොට අපේ පුංචි channel උත් hack වෙන්න අවදානමක් තියෙන නිසා මේ දේ කරලා තියාගන්න ඔයාගේ email account එකට. එතනදී ඔයාලගේ channel එකට කිසිම හැකර්වරුන්ගේ කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඔයා තවමත් අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම පල්ල බෙල් සලකුණ ක්ලික් කරලා ඒකේ all select කරගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්වා ගන්න පුළුවන්. ඒ වගේම පුංචි ඉල්ලීමක් තියෙනවා යාළුවනේ. මේ වීඩියෝ එක skip කර බලන්න යන්න එපා. මේක step වලට කරන්න තියෙන්නේ හරිය විදියට පිළිවෙලට කරගන්න ඕනේ. ඒ වගේම යාළුවනේ මගේ සාමත් subscribersලා 149 මට මේක 1k කරගන්න ඔයාලගේ උදව් අවශ්‍යයි. ඒ හින්දා මට help කරන්න. ඔයාලගේ උදව් වලින් තමයි මම ඉස්සරහට යන්න ඕනේ. ඒ හින්දා මට උදව් කරන්න. ඒ වගේම මාව subscribe කරන කට්ටිය අනිවාර්යෙන් මම ඔයාලව subscribe කරනවා. ඒ හින්දා මට support එක දෙන්න. මම ඔයාලට support එක දෙනවා. videos බලලා comments කරලා like කරලා ඒ support එක අනිවාර්යෙන් දෙනවා. මටත් ඒ වගේම subscribe කරලා help එකක් දෙන්න. හොඳයි යාළුවනේ, අපි යමු වීඩියෝ එකට. හොඳයි යාළුවනේ, අපි මේ දේ කරන්න කලින් අපේ device එකේ data connection එක on කරගන්න ඕනේ. මම on කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි යන්න ඕනේ menu එකට. අපේ mobile phone එකේ menu එකට යන්න ඕනේ. menu එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට Gmail කියලා වට icon එකක් පෙන්නනවා. Google සමගම සෑම Android device එකකම මේ icon එක තියෙනවා. මේ icon එක click කරන්න එක සැරයක් මෙන්න මේ විදිහට වට ඔයාගේ account එක පෙන්නනවා. මෙතනදී ඔයාගේ email එකට අදාළ account එක මෙතනදී වලට ආව messages ඒ සෑම දෙයක්ම email එකට ආව message සෑම දෙයක්ම inbox එකේ පෙන්නනවා. ඊට පස්සේ ඔයා මෙතන logo එක පෙන්නනවා. ඔයාගේ logo එක පෙන්නකොට එක සැරයක් click කරන්න. ඊට පස්සේ මෙතනින් manage your account කියන එක click කරන්න. මෙන්න මේ විදිහට ඔයාට පොඩ්ඩක් මේ waiting වෙනවා settings ටික load කරගන්න. right, මෙන්න මේ විදිහට ඔයාට display කරනවා ඔයාගේ profile එක. ඔයාගේ email එකට අදාළ profile එක මෙතනදී display කරනවා. මෙතනදී ඔයාට සෑම දෙයක්ම වෙනස් කරගන්න පුළුවන්. security issues දාගන්න පුළුවන්. ඒ විදිහට personal info ඒ වගේ තියෙනවා. බලන්න ඊට එහාට යනකොට මේ විදිහට එහාට යවන්න පුළුවන්. යවුවට පස්සේ මෙතන security කියලා පොඩි tab එකක් තියෙනවා. මේ tab එක click කරන්න ඉස්සරහ මෙන්න මේ tab එක open වෙනවා. open වුණාට පස්සේ මෙතනදී තියෙනවා පල්ලෙහාට තියෙනවා two step verification කියලා. ඒක එක සැරයක් click කරන්න. මෙන්න මේ විදිහට right, මෙන්න මේ විදිහට click කරලා පස්සේ මේක get start කරන්න. මෙන්න මේ විදිහට right, මෙතනදී ඔයාලට email එකට අදාළ password එක දෙන්න ඕනේ. මම මෙතනදී දෙනවා මගේ email එකට අදාළ password එක. හරි යාළුවනේ, password එක type කරලා පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා display කරනවා. අපේ දැන් අපි verify කරගෙන ඉවරයි අපේ step 2 එක. ඊට පස්සේ මෙතනදී ඔයාලට එනවා password එක save කරගන්නද කියලා වගේ device එකට Google account එකට yes save කරන්න. මෙන්න මේ විදිහට වගේ ඔයාගේ email එක run වෙන device එක වගේ name එක පෙන්නනවා. ඒ වගේම මේ email එක device දෙකකට දීලා තියෙනවා නම් ඒ device දෙකම මෙතනදී පෙන්නනවා. right, මෙතනදී අපේ දැන් step 2 2 එක verification වල ඉවරයි. ඊට පස්සේ try it now කියනවා. ඒක එක සැරයක් click කරන්න. yes කරන්න එක. right, මෙතනදී code එකක් එනවා. ඔයා මෙතනදී ඔයාගේ mobile phone number එක දාලා මෙතනදී ඔයාට code එකක් ගන්න ඕනේ. phone number එක දාලා get කරලා මෙතනදී අහනවා ඔයාට call එකක් ඕනේ. එහෙම නැත්නම් text message එකක් ඕනේ කියලා. ඔයා text message එකක් දෙන්න. ඊට පස්සේ send කරන්න. මෙන්න මේ විදිහට right, ඔයාගේ message එක ඔයාගේ phone number එකට ඔයාට message එකක් ලැබෙයි. right, මට ආව message එක. මම ඒක type කරගන්නවා. ඔයාගේ key ආපු password එක type කරගෙන ආපු code එක type කරගෙන next කරන්න.
right. මෙන්න මේ විදිහට අපේ ෆෝන් නම්බර් එකට අපේ account එක වෙරිෆිකේෂන් වෙලා ඉවරයි. ඔයාලට දැන් මෙතනදී කිසිම බයක් එකක් නැතුව වගේ email එක රන් එකේ තියාගන්න පුළුවන්. කිසිම කාගේවත් හැකවරුන්ගේ කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් එයාගේ email එකට ආපු codes ටික මෙතනදී තියෙනවා. මෙන්න මේ backup codes කියන එකේ ඒ codes කියන එකෙන් පුළුවන් ඔයාලට වගේ email එකට log වෙන්න පුළුවන්. ඒ වගේ email එකට මොකක් හරි යම් කිසි හැකරෙක්ගෙන් මොකක් හරි ප්‍රොබ්ලම් එකක් ආවොත් මේ මෙතනදී තියෙන codes වලින් ඔයාලට log වෙන්න පුළුවන්. මෙතන security key තියෙනවා. සෑම දෙයක් මෙතනදී තියෙනවා. හොඳයි යාළුවනේ මම මේ කියපු දේ ඔයාගේ YouTube channel එකට හෝ ඔයාගේ account එකට ගොඩක් වැදගත් වෙන දෙයක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell සලකුණුත් click කරලා ඒකේ all select කරගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්වා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ ඔයාගේ අදහස් පල්ලෙහා comment section එකට දාන්න. වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. like කරත් ප්‍රශ්නයක් නැහැ. මොකද මේක ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඔයාලට වටිනවයි කියලා මම හිතනවා. ඒ නිසා මේ දේ කරලා ඔයාගේ අනිවාර්යෙන් මේ දේ ඔයාගේ channel එකට කරලා තියාගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ email එකට කරන්න. ඔයාගේ channel එක ආරක්ෂාකාරීව තියාගන්න පුළුවන්. හොඳයි යාළුවනේ අපි නැවත වීඩියෝ එකකින් හමු වෙන දුරු සියලු දෙනාටම සුබ දවසක්.